Hello guys, අද වලට මම පෙන්වන්න යන්නේ Asus Prime B450M Motherboard එකේ කොහොමද අපි TPM එක on කරගන්නේ කියලා. මෙතන error message එකක් ඇවිල්ලා තියෙනවා. අපිට Windows 10 use කරන්න බෑ. TPM එක enable නැහැ කියලා මෙතන වැටලා තියෙනවා. ඒ නිසා අපි TPM එක enable කරගන්න ඕනේ. ඒකට අපි කරන්න ඕනේ PC එක restart කරනවා. යන්න ඕනේ BIOS වලට BIOS setting වලට හරි ඔයාලට පේනවා දැන් BIOS වලට ඇවිල්ලා තියෙනවා අපි motherboard එකේ මෙතනදී යන්න ඕනේ advanced mode එකට advanced mode එක ගිහලා අපිට තියෙනවා මෙතන advanced तो notice එකක් නම මේක okay කරන්න අපි exit වෙනවා exit එකේ save okay PC එක තමයි restart වෙනවා දැන් බලමු ආයෙත් මේක චෙක් කරලා TPM on වෙලාද කියලා. හරි. ඔයාලට දැන් පේන්නේ නැති අපිට Windows 11 එක install කරන්න පුළුවන් කියලා වෙලා තියෙනවා. channel එක subscribe කරලා like එකක් දාන්න වීඩියෝ එකට.